මේ වීඩියෝ එකෙන් ඔයාට ගෙනල්ලා තියෙන්නේ බස් රථයේ හිර වෙලා මිරිකලා යන මගින් දෙදෙනෙක්ගේ සංවාදයක්. ලස්සන කතාවක්. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයා channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරගෙන යන්න. මම ප්‍රියංකර chat box එකේ උමේෂ් ප්‍රියංකර. ඔයා දැන් මේ බස් එක ඇතුලේ සෙනග ගොඩක ඉන්නේ. Please can you move a bit? ඒ සෙනග ගොඩේ තෙරපිලා ඉන්නකොට ඔයා කියනවා පොඩ්ඩක් එහාට යන්න පුළුවන්ද? Please can you move a bit? හොඳට මතක තියාගන්න දැන් මේ ඔයා බස් එක ඇතුලේ ඉන්නේ. ඒක තමයි ඕනවට වඩා මිනිස්සු පටවන බස් එකට. That's why they are overloading the bus. ඒක තමයි ඕනවට වඩා මිනිස්සු පටවන බස් එකට. That's why they are overloading the bus. දැන් ඔයත් මෙහෙම කියනවනේ. එයාලා මගින් ගැන හිතන්නේ නැහැ. එයාලා බස් එකේ යන මිනිස්සු ගැන හිතන්නේ නැහැ. කොහොම කියලා කියනවනේ. They don't think about passengers. එයාලා මගින් ගැන හිතන්නේ නැහැ. They don't think about passengers. දැන් ඔයාට කියන්න ඕන එයාලා ස්ටාෆ් එක ගැන හිතන්නේ නැහැ. They don't think about the staff. දැන් ඔයාට කියන්න ඕන එයාලා ස්ටාෆ් එක ගැන හිතන්නේ නැහැ. They don't think about the staff. ප්‍රයිවට් බස් වලටම කියලා වෙනම ආචාර ධර්ම පද්ධතියක් තියෙන්න ඕන. There should be code of ethics for private buses. ප්‍රයිවට් බස් වලටම කියලා වෙනම ආචාර ධර්ම පද්ධතියක් තියෙන්න ඕන. There should be code of ethics for private buses. එක රජයකින්වත් ඒක කරන්නේ නැහැ. It is not done by any government. එක රජයකින්වත් ඒක කරන්නේ නැහැ. It is not done by any government. ඒ කියන්නේ කිසිම රජයක් කැමති නැහැ පුද්ගලික බස් අයිතිකාරයන්ට විරුද්ධව කටයුතු කරන්න. දැන් මේ බස් එක ඇතුලේ හිර වෙලා බස් එකේ යන ගමන් තමයි මේ දෙන්නත් එක්ක මේ ගැන කතා කරන්නේ මේ. හැදින්න ඕන දේවල් ගැන. That means no government would like to act against private bus owners. ඒ කියන්නේ කිසිම රජයක් කැමති නැහැ පුද්ගලික බස් අයිතිකාරයන්ට විරුද්ධව කටයුතු කරන්න. මේ වගේ නිතර භාවිතා කරනවා නම් හරි ලීසි ඉක්මනටම ඉගෙන ගන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. බොහොම ස්තුතියි.